ජූනි මස පළවෙනිදා සිට ක්‍රියාත්මක වන පරිදි ගුවන් ගමන් බලපත්‍ර ගාස්තු සංශෝධනය ලක් කිරීමට කටයුතු කරන බව 2019 අයවැය යෝජනා ඉදිරිපත් කරමින් මුදල් අමාත්‍ය මංගල සමරවීර ප්‍රකාශ කරන ලදී. ඒ අනුව ගුවන් ගමන් බලපත්‍රයක් වෙනස් කිරීමේදී පනවා තිබූ රුපියල් 500 ගාස්තුව 1000ක් දක්වා ඉහළ දමා තිබෙනවා. මීට අමතරව සාමාන්‍ය සේවාව යටතේ විදෙස් ගමන් බලපත්‍රයක් ලබා ගැනීමේ රුපියල් 3000ක වූ ගාස්තුව රුපියල් 3500ක් දක්වා ඉහළ දමා තිබෙනවා. මීට අමතරව එක් දින සේවාව යටතේ ගුවන් ගමන් බලපත්‍රයක් ලබා ගැනීමේ රුපියල් 10000ක් වූ ගාස්තුව රුපියල් 15000ක් දක්වා ඉහළ දමා තිබෙනවා. ඔබට මේ ගැන මොනවද හිතෙන්නේ? පහලින් කමෙන්ට් කරන්න. අලුත්ම ගොසිප් දාපු ගමන් දැනගන්න දැන් අපගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේ මේ වීඩියෝ එක අනිත් යාළුවන්ටත් බලන්න, share කරන්න අමතක කරන්නත් එපා.